හයි හයි ළමයි, ඔන්න අද මං ඔයාලට අරගෙන එන්නේ අපේ ගෙදර විකාර කෑමක්. මුං ඇට කන්නේ නැති මං වගේ ළමයි ඉන්නවා නම් අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලන්න. මේකට ඕනේ අමුද්‍රව්‍ය තුනයි, පොල් කිරි, සම්පෝෂයි, මුං ඇටයි. තම්බපු මුං ඇට. හොඳට මතක තියාගන්න තම්බපු මුං ඇට. මුලින්ම කරන්න ඕනේ පොල් කිරි චුට්ටක් අරගෙන ඒකට සමපෝෂ ටිකක් දාගෙන කැට නැති වෙන්න හොඳට ඒක දිය කරගන්න ඕනේ. ඊට පස්සේ අපි තව භාජනයක් අරගෙන ඒක ලිපේ තියලා ඒකටත් පොල් කිරි ටිකක් දාගෙන ලුණුයි සීනි දාගන්න ඕනේ ඔයාලා කන විදිහට. ඔයාලා වැඩියෙන් නම් කන්නේ අඩුවෙන් නම් කන්නේ ඒ වගේ ඔයාලා කැමති විදිහකට ලුණුයි සීනි දාගන්න පුළුවන්. ඊට පස්සේ අපි ඒකට දාගන්න ඕනේ මුං ඇට ටික. මේකට ගන්නෙ තම්බපු මුං ඇට. තම්බපු මුං ඇට තමයි ඔය දාන්නේ. ඊට පස්සේ ඒක චුට්ටක් හොඳට කලවම් වුණායින් පස්සේ අපි ඒකට දාගන්නවා අර කලින් හදාගත්තු සමපෝෂ එක. ඉතින් මේ වගේ හොඳට කලවම් කරලා ඊට පස්සේ අපි දාගමු කලින් හදාගත්තු සමපෝෂ එක. ඉතින් ඒකත් දාගෙන ඒකත් හොඳට කලවම් කරලා උතුරගෙන එනකොට ලිපෙන් බාගන්න. ඊට පස්සේ තියෙන්නේ කන්න තමයි ඉතින්. මේ වගේ තවත් අලුත් රෙසිපි අරගෙන එනකන් පරිස්සමින් ඉන්න. බයි බයි.